යෝන් කියලා පිළිගන්නවා YouTube channel එකට. දවසින් දවස ලෝකේ දියුණු වෙනවා, තාක්ෂණය දියුණු වෙනවා. ඉතින් අපිට AI මේ වෙනකොට නැතුවම බැරි දෙයක් වෙලා තියෙනවා. අපිට ගොඩාක් useful AI tools ගොඩක් මේ වෙනකොට දැන් තියෙනවා. අද අපි බලන්න යන්නේ image generate කරන්න පුළුවන් AI tool එකක් ගැන. අපි බලමු අද free ආඩ image generate කරන්න පුළුවන් AI tool එකක් ගැන. ඉතින් මේ AI tool එක තමයි ideogram AI. ඉතින් අපි Google එකට ගිහිල්ලා මේ විදිහට ideogram AI කියලා සර්ච් කරලා මේ විදිහට මේ වෙබ්සයිට් එකට අපි login වෙන්න ඕන. ඔයාලට මේකට ඔයාගේ Google account එකකින් sign up වෙන්න පුළුවන්. ඉතින් මගේ Google account එකෙන් sign up වෙනවා. මොකද දෙන්න මත් account එකක් තියෙන හින්දා. මේ විදිහට අපි sign up වුණාට පස්සේ අපිට මේගොල්ලන්ගේ terms and service ටික තියෙනවා. මෙතන අපි tick එක දාලා continue කරනවා. ඉතින් මෙතනින් ඔයාලට ඔයාගේ username එකක් ඔයාලට type කරගන්න පුළුවන්. මේ විදිහට username එක දීලා registration එක complete කරනවා. ඊට පස්සේ අපිට මේ විදිහට ideogram එකේ තියෙන මේකෙන් users ලා generate කරපු images පේනවා. මේ විදිහට මේක කියන්න ඕන මේකේ වා generate කරන හැම image එකක්ම public තමයි මේක generate වෙන්නේ. ඒ කියන්නේ image එක generate කරොත් ඒකේ අයිතිය ඔයාටම කියලා නැහැ. ඒක ඕන කෙනෙකුට use කරන්න පුළුවන්. ඒක ඕන කෙනෙකුට වෙන්නනවා මේ විදිහට. මේකෙන් users ලා generate කරපු images ඔයාට මේ images වලට ගිහිල්ලා මේ images වල තියෙන keywords මෙතනින් බලන්න පුළුවන්. ඒ වගේම මෙතනින් ඔයාලට කැමති image එක download කරගන්නත් පුළුවන්. දැන් මෙන්න download button එකෙන් ඔයාලට වෙන මේ image එක ඕන download කරගන්න පුළුවන්. මේක. ඊට පස්සේ අපි මේකේ දකුණත පැත්තේ උඩ තියෙන ඔයාගේ profile එක. මේ විදිහට ඊට පස්සේ ඔයාගේ profile එක පෙන්නනවා. මෙතනින් ඔයාලට ඔයා generate කරපු images ඔයා තාම generate කරලා නැති හින්දා ඔයාලට මෙතන පෙන්නන්නේ නැහැ. ඔයා generate කරාට පස්සේ ඔයාලට මෙතනින් ඔයා generate කරපු images බලන්න පුළුවන්. ඊයගම ඔයා like කරපු images බලන්න පුළුවන්. ඔයා pin කරපුවා බලන්න පුළුවන්. මෙතනින් ඔයාලට settings වලින් sign up වෙන්න නැත්නම් ඒගොල්ලන්ගේ subscription එක ගන්න පුළුවන්. අපි බලමු දැන් කොහොමද මේක image generate කරන්න කියලා. ඒක ඔයාලට තියෙන මෙතන describe what you want to see here කියන තැනට ගිහිල්ලා මෙතනින් ඔයාලට බලන්න පුළුවන් ratio කියන එක ratio එක තෝරන්න පුළුවන්. 1:1 ratio එක දාලා version එක 2 select කරනවා. 1 2 මේ විදිහට version දෙක තියෙනවා. මෙතනින් public තමයි වැටෙන්නේ. private කරන්න පුළුවන්. private දානවා නම් අපිට මේකේ subscription එක ගන්න වෙනවා. එහෙනම් අපි public දාලා මෙතනින් අපිට ඕන විදිහට keywords ටික දෙනවා. මෙතනින් ඒගොල්ලෝ keywords ටිකක් අපිට recommend කරන ටිකක් තියෙනවා. ඒ කියන්නේ අපිට example විදිහට keyword වර්ගයක් පෙන්නනවා. මම generate කරන image එකක්. මම මේ විදිහට image එකට ඕන කරන keywords ටික දෙනවා. මම example එකක් විදිහට girl in beach with dog, ships, bird, mountains මේ වගේ keyword ටිකක් දීලා මෙතන cinematic කියන එක select කරලා මම මෙතනින් image එක generate කරනවා. image එක generate කරන කලින් මම ඔයගොල්ලෝ මෙතන දකින්න ඇති මම keywords ටික type කරනකොට මෙතන images මාරු වෙනවා. ඒ වෙන්නේ මේක refresh වෙනවා. refresh වෙවි අලුතෙන් generate වෙන images වලට මෙතන පේනවා. මේ public generate වෙන images තමයි මෙතන පල්ලෙහා තියෙන්නේ. ඉතින් මේ විදිහට keyword ටික type කරලා ඉවරලා මෙතනින් generate කියන button එක click කරන්න. ඊට පස්සේ මේක generate වෙන්න පටන් ගන්නවා. මෙතනින් ඔයාලට generation process එක පේනවා. generate වෙලා ඉවරන පස්සේ generation complete කියලා වෙනවා. මෙතනින් ඔයාලට images 4ක් පේනවා. samples 4ක් තියෙනවා. මගේ keywords වල තිබ්බේ girl in beach මේ විදිහට girl කෙනෙක් ඉන්නවා beach එක ගාව dog කෙනෙක් එක්ක මම කිව්වා මට ships ටිකක් තියෙන්න ඕන. මේක තියෙනවා. ඒ වගේම birds ලා ඉන්නවා. mountains තියෙනවා. evening එකක් මේ විදිහට දාපු keywords වලට අනුව මේ විදිහට images generate වෙනවා. ඊට පස්සේ ඔයාලා මෙතනින් කැමති එකක් select කරලා download කරගන්න පුළුවන්. මම මෙතනින් download කරගන්න මෙන්න මේ image එක. මේ image එක click කරලා මට පුළුවන් මේ image එක download කරගන්න. මේක download කරන්න පුළුවන්. මේක free වාට use කරන්න පුළුවන්. ඔයාලට මේකේ තියෙන premium features ටික try කරන්න ඕන නම් ඔයාලට ideogram එකේ subscription එක ගන්න වෙනවා. subscription එක ඔයාලට මෙතන උඩින් ගන්නත් පුළුවන්. මෙතන ඒගොල්ලෝ පෙන්නලා තිනවා version 2 subscription plan available now කියලා. අපි click කරලා බලමු. මෙතන මේගොල්ලෝ subscription එකේ තියෙනවා annual plan එකක් සහ monthly plan එකක්. annual plan එකට 120ක discount එකක් කරනවා. අපි බලමු මොනවද මේකේ තියෙන features කියලා. free plan එක සහ basic plan එක සහ plus කියලා plan තුනක් තියෙනවා මේ annual plan එකේ. free එක හැමෝටම හම්බෙන free plan එක. මේකෙදි free plan එකට හම්බෙන්නේ
ඉමේජ් ජෙනරේට් කරන්න පුළුවන්. ඒක ෆ්‍රී. හැබැයි ලිමිට් එකක් තියෙනවා. බේසික් ප්ලෑන් එක පටන් ගන්න $7ක්. ඒ කියන්නේ මාසෙකට $7 ගාන තමයි පේමන්ට් එක වෙන්නේ. ඒකෙදි වාට පුළුවන් ඉමේජස් 1600ක් ජෙනරේට් කරගන්න මාසෙකට. ඒ වගේම ප්‍රොම්ප්ට් 400ක් යූස් කරන්න පුළුවන්. ෆීචර්ස් ගොඩක් තියෙනවා. ඔකට ඔරිජිනල් quality png files ගන්න පුළුවන්. ඒ වගේම ගොඩක් ප්ලෑන් තියෙනවා. ඊට පස්සේ ප්ලස් ප්ලෑන් එක වැටෙන්නේ $16කට. මේ විදිහට ඒකටත් ඉමේජස් 4000ක් පුළුවන්, ප්‍රොම්ප්ට් 1000ක් පුළුවන්. මේ විදිහට ගොඩක් ෆීචර්ස් තියෙනවා. monthly plan එකට ගියාට පස්සේ අපිට ඒක පොඩි ගානක වෙනසක් තියෙන්නේ. annual එකේ $7 plan එක monthly එකේදී වැටෙන්නේ basic plan එක $8යි. එක $1 වැඩිවීමක් තියෙනවා. ඒ වගේම plus plan එක තියෙන්නේ $16 annual, monthly එකේදී $20ක් වෙලා තියෙනවා. ඒ විදිහට තමයි ඒගොල්ලෝ planning එක යන්නේ. ඔයාලට කැමති නම් subscription එක ගන්න පුළුවන්. මේ විදිහට ඔයාලට කැමති විදිහට images generate කරගන්න පුළුවන්. ඒවා download කරන්න පුළුවන්. ඔයගොල්ලෝ designer කෙනෙක් නම් artwork කරන කෙනෙක් නම් ඔයාලට කැමති විදිහට images ඔයාලට ඕන විදිහට keywords ටික දීලා ඔයාලට ඕනෙම විදිහකට artwork එකකට ඕන කරන images generate කරගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක ඉවරයි. අපිත් මේ වගේ තව AI tools ගැන තව ඉස්සරහට වීඩියෝ සීරීස් එකක් එනවා. AI tools තව අපිට එදිනෙදා ඕන කරන AI tools වැඩ කටයුතු පහසු කරන AI tools ගොඩක් තියෙනවා. ඒ හැම එකක් ගැනම රිවිව් එකක් විදිහට අපි වීඩියෝ සීරීස් එකක් කරගෙන යනවා. ඉතින් අද වීඩියෝ එක ගැන හොඳ නරක ගැටලු මොනවද තියෙනවා නම් අනිවාර්යෙන් පාලින් කමෙන්ට් එකක් දාන්න. මතක තවර subscribe button එක click කරලා ඊට හැබැයි තියෙන bell icon එක click කරලා මම අලුත් වීඩියෝ එකක් දාපු ගමන් notification ගන්න ගන්න. හැමෝටම සුබ දවසක්.